fx කියන එකේ මෙහෙම දීලා තියෙනවා. ඊළඟ කොටස තියෙන්නේ b කොටස. fx මෙන්න මේ ආකාරයෙන් ප්‍රකාශ කරන්න තියෙන්නේ. ඉතින් මේවට බය වෙන්න එපා. ඒක තීරණය කරන්න මෙහෙමයි. උත්තරේ තියෙන ඔක්කොම x වලින් බලන්න. උත්තරේ තියෙන x වලින්. මේකේ තියෙනවා 2x එන්නේ. ඉතින් මෙතන 2x තිබිලා අතන x එන්න විදියක් නැහැ. එහෙනම් අතිශයින්ම ප්‍රාථමික කරගන්න. x තියෙන ඔක්කොම 2x 2x තියෙන ඔක්කොම x කරගන්න. 2y cos වර්ග x ලියන්න පුළුවන්. cos 2x ලියන්න පුළුවන්. 2y cos වර්ග x ලියන්න. දැන් sin 2x ලියන්න පුළුවන් 2y sin x cos x. දැන් මෙතෙන්ට ආවම ප්‍රශ්න එනවනේ මේ අපි ගන්නේ sin ද cos ද කියලා. දැන් ඒ වෙලාවට දැන් sin මේ සූත්‍රය දාන්න. හරි අනිත් එක දාලා කරන්න හරියට නැතුනොත් ඊළඟට මේක දාන්න. එච්චරයි කතා කරන්නේ. වෙන කියන්න දෙයක් නැහැ. මොකද මේක ඇත්තටම ගන්න ඕනේ ඊළඟ පෙළි බලලා සාධක වෙන විදිය හිතලා. විකේතික වාසනාවත් එක්ක ඒක දැන් මේක මෙතන cos දෙක තුනක් තියෙනවනේ. හිතා ගන්න බැහැනේ. ඉතින් දැන් මේක මෙතන මේක දාන්න හේතුව දැන් මේ ධන එක දැම්මම ඍණ එකත් එක්ක කැපිලා යන විදිහට තමයි ඒක වැටෙන්නේ. හරිද? දැන් අර එකකට 2යි sin වර්ග x කියලා ලියුවොත් අර එක්ක කැපෙන්නේ නැහැ. අන්න ඒක ඒ වගේ පොඩි තරකයක් දාලා ගන්න. හරි? ඒක තමයි. ඒතකොට මෙතන ඉන්නේ 2යි cos x sin x. දැන් බලන්න මේ දෙක කැන්සල් වෙනවා. කැන්සල් වෙලා අන්තිමට ඉතුරු වෙන්නේ 2යි sin x cos x 2යි sin x cos x 2යි cos x 2යි sin x ඊට පස්සේ මම කරන්නේ මම මෙහෙම කරනවා මේ දෙන්නගේ මේ එළියට ගන්නවා 2යි cos x එක එළියට ගත්තා ඇතුළේ තියනවා cos x then sin x අපරාධ මම පොඩි වැරද්දක් කරා මෙතන වරහන් ඉවත් කරන්න ඕනේ නැහැ. එයා එහෙම ඉඳපුදේ. එතන මම ඉඳපුදේ. එතකොට අතන ඉතිරි වෙනවා මෙහා. cos x දන්න sin x. බලන්න පොඩි කාලේ සාධක ගෙවුවා වගේ ආයේ. මේ දෙන්න පොඩි සාධක. අනිත් කට්ටිය ඉතුරු සාධක. cos x දන්න sin x. sin x ඊට පස්සේ මේ මෙතන යනවා. දන්න 2යි cos x. දැන් අරක බැලුවට පස්සේ මෙතන දෙකේ ඉලක්කම එළියට ගත්තට පස්සේ එක දන cos x කියන එක හරියනේ. ඒ විදිහට උත්තරේ තරන 2යි. ඊට පස්සේ එක දන cos x ඔන්න කැලලක් හරි. ඊට පස්සේ බලන්න cos x දන sin x මෙතන තියෙනවා. එයාට මොකද වෙලා තියෙන්නේ? එයා sin වල sin x alpha. දැන් cos sin වෙන්නේ නම් මොකක්ද වෙන්නේ? අර අපේ සුළු කිරීම කරන්න ඕන. මොකද්ද? මෙයා මේ වගේ දෙන්නෙක් තියෙනවා තනි එකකට හරවන්න පුළුවන්. මෙතන එකේ වර්ගය දැන් එකේ වර්ගයේ වර්ගමූලයෙන් බෙදලා ගුණ කරනවා. එහෙනම් මූල දෙක මූල දෙකෙන් ගුණ කරලා හරිද මූල දෙකෙන් මේ පද දෙකම බෙදන්න. ඒ කියන්නේ මූල 2යි cos x sin x හරිද ඊට පස්සේ 2යි එක දන cos x හරිද මූල 2යි දැන් මේක අපි හදා ගන්න ඕන මොකක් කියලාද sin වලින් මෙන්න නම් ඒ කියන්නේ cos sin cos නෙන්න ඕන හරිද ඒ කියන්නේ මෙතන sin ඒ කියන්නේ x plus නෙන්න ඕන. ඒ කියන්නේ මේක හදාගන්න. sin x මේ කියන්නේ cos 5 බෙදීම හරි. plus cos x sin 5 බෙදීම හරි. අපි 45 එකට මූල දෙකයි. දැන් බලන්න අර මූල දෙකත් මෙහෙට ගන්න. 2යි මූල 2යි. එක දාන cos x. හරි sin x plus x. sorry x plus 5 බෙදීම 45 හරිනේ දැන් බලන්න අර අගයන් ටික ඔක්කොම දෙනවා k කියන්නේ 2යි මූල 2යි හරිද ඇල්ෆා කියන්නේ 5 දෙකම හතර අන්තිමට යටින් මේ දෙක ලියලා තියන්නේ එතකොට ඒ ටිකට ලකුණු හම්බෙයි මම කරා මේ මෙහෙම හොයන්න කියන්නේ මොකක් හරි හේතුවක් ඇති ගාන ඉස්සරහට කියමු ප්‍රශ්නාස්තරයක් ඇදලා තියෙනවනේ මම කරා ඊට පස්සේ දැන් අපි fx දෙක කියලා පෙන්නුවනේ මෙතන පෙන්නුවට පස්සේ කියනවා fx සමාන මෙන්න මේ විදිහට මූල 2යි gx 1 කියලා මෙන්න මේ වගේ ෆන්ක්ෂන් එකක් තියෙනවා මේකෙන් මොකක්ද ඉස්සර කියන්නේ gx ගේ ප්‍රස්ථාරය දෙන්න කියලා ඊළඟ කොටස වෙනවනේ. කියන්නේ y සමානයි gx ගේ ප්‍රස්ථාරය දෙන්න කියලා. ඉතින් gx ගේ ප්‍රස්ථාරය අඳින්න කලින් gx කියන එක නම මොකක්ද කියලා හොයාගෙන ඉන්න එපා. ඒක හොයාගෙන fx කියන එක ගෙනින්න මෙතන දාන්න. ඒක දාලා cos x sin x plus 5 දෙකම හදන්න. හරිද? fx ට ඒක දැම්ම කලින් සුළු කරමු එක. යට එක දාන cos x. මෙතන නවා මූල 2යි gx minus 1 බලන්න මූල දෙකට මූල දෙක කැන්සල් වුණා මේකට මේක කැන්සල් වුණා මෙතන 2යි sin x plus 5 බෙදීම හතර හරිද සමානයි gx minus 1 මෙතනින්
gx කියන එක කියනවා. හරිද? gx කියන එක කියනවා කොහොමද? 2 sin x plus 5 ධන 1. හරිද? දැන් අහගන්න gx එන්න මේක. දැන් ඊළඟට මේකේ ප්‍රස්ථාරය දෙන්න තියෙන්නේ. මේක ප්‍රස්ථාරය දෙන්නේ කොහොමද? මුලින්ම එක ප්‍රස්ථාරය දෙනකොට මෙන්න මේ කන්ඩිෂන්ස් ටික ඔයගොල්ලෝ අනුගමනය කරලා තනියම අදින්න ප්‍රස්ථාරය. අපි normal ප්‍රස්ථාරයක් අදිනකොට අදින්නේ කොහොමද? අපි දන්න y සමාන 2x දන්න තුන. ටුටක් අහගන්න. normal ප්‍රස්ථාරයක් අදිනකොට අදින්නේ කොහොමද? ප්‍රස්ථාරයක් අදින්න අපිට ඉස්සෙල්ලා y අක්ෂය කැපෙන තැන හොයා ගන්න ඕන. x අක්ෂය කැපෙන තැන හොයා ගන්න. හරිද? x අක්ෂය කැපෙන තැන මේ ප්‍රවුණ ප්‍රස්ථාරයක් x y අක්ෂය කැපෙන්න පුළුවන් තියෙද නැද්ද කියලා බලන්න. අපි කොහොමද දන්නේ? y අක්ෂය කැපෙන තැන හොයාගන්නේ කොහොමද? y අක්ෂය කැපෙන තැනදී x ඛණ්ඩාංකයේ බිඳුව. මේ x සමානයි බිඳුව දැම්ම y අක්ෂය කැපෙන තැන හොයාගන්න. x අක්ෂය කැපෙන තැනදී ලක්ෂණය මොකක්ද? y ඛණ්ඩාංකයේ බිඳුව. y සමානයි බිඳුව කරා x අක්ෂය කැපෙන තැන කියනවා. නමුත් මේවයි හොයනකොට පොඩි ප්‍රශ්න තියෙනවා මොකද? මේ ත්‍රිකෝණමිතික ප්‍රස්ථාරය. දැන් අපි දන්නවා sin x යන්නේ කොහොමද? sin x යන්නේ මෙන්න මෙහෙම. කොහොම එකක්නේ cos x ඕවා හැඩව මේකනේ sin cos දෙක දෙන්නේ tan දෙන්නේ නැහැ සාම. ඉතින් මේවා මේ sin ආකාර මෙහෙම වක්‍රයක්. මොකද දැන් මේක එක මගයක් නැවත නැවතෙනවා. තේරුණා? නමුත් දැන් මේක ප්‍රස්ථාරයෙන් තියෙන ඒක නිසා මෙන්න වගේ පොඩි පරාසයක. එයාගේ කොටත් මෙතනදී වක්‍රයක්. වක්‍රයක් කරනකොට මේ වගේ අගයන් හොයනකොට ලේසි නෑ. මෙන්න මේ ත්‍රිකෝණමිතික සමීකරණයක් එනවා. ඒක විසඳන්න. ත්‍රිකෝණමිතික සමීකරණ විසඳන්න අවස්ථා හතරක්. එක මෙන්න මේ අක්ෂ කැපෙන තැන මෙතනදී එකපාරක් විසඳන්නවා. x අක්ෂ කැපෙන තැන හොයනකොට තව පාරක් විසඳන්නවා. ඊළඟට මේවා අනිවාර්යෙන් උඩරින් මේ හැරිලා යන තැන තියෙනවනේ. මෙන්න මේ උඩරිමවම තැන් හොයා ගන්නත් ආයෙ ත්‍රිකෝණමිතික සමීකරණ දෙපාරක් විසඳන්නවා. උඩරින් හතර පාරක් විසඳන්නවා. ඒ හැර මේ ප්‍රස්ථාරය දැන් මෙයාගේ ප්‍රස්ථාරය දෙනකොට sin x ඇඳලා ඒකෙන් cos x නේ කියන sin x ඇඳලා ඊට පස්සේ sin x ධන 5 බෙදීම හතර ඇඳලා ඒක දෙකෙන් ගුණ කරලා එක එකක් එකතු කරලා ඒ වගේ අර විස්ථාපන කර කර යන්න පුළුවන්. ඒ ක්‍රමය අමාරුයි. විභාගයේ දවස් ප්‍රස්ථාර කීයක් අඳින්නද කල්පනා කරන්න. ඊට වඩා ලේසි. අර සමීකරණ ඒ ඇඳත් හතර පාරක් විතර අඳින්නවා කල්පනා කරන්න. ඊට වඩා ලේසි මේක ත්‍රිකෝණමිතික සමීකරණ හතර පාරක් විසඳලා අදාළ පරාසය අදාළ ලක්ෂ ටික හොයාගන්න. ශනික විදලා ප්‍රස්ථාර ටක් ගාලා දැන් කිව්ව ටික දෙන්න ඉස්සෙල්ලම හොයන්න. මෙයාගේ ප්‍රස්ථාරයෙන් ඉන්නේ. දැන් මේ ප්‍රස්ථාරවල තියෙන ලක්ෂණය මොකද මම ඉස්සෙල්ලත් කිව්වනේ. උපරිමවම තියෙනවා. ඒක නිසා ඒක තමයි මේකේ ගැටලුව. අවකලනය කරලා හොයන්න බෑ එහෙම කියලා. ත්‍රිකෝණමිතික ප්‍රස්ථාරයෙන් වෙන ක්‍රමයක් තියෙනවා. දැන් මේකේ ප්‍රස්ථාරයෙන් ඉස්සෙල්ලම කරේ. දැන් මේකේ මේ දැන් sin ප්‍රස්ථාරයෙන් sin x. x එක sin x නේ අදින් ඒ වගේ එකක්. එතකොට මෙතන දැන් අපි දන්නවා sin x ගේ උපරිමගේ එකයි. sin ඕන මේක උපරිමගේ එකයි. sin x ධන 5 බෙදීම හතර ඕන මේක උපරිමගේ එකයි. දැන් දැන් මෙතන එනවනේ මොකක්ද y කණ්ඩායම. ඉස්සෙල්ලා අපි කරා දැන් මේක ඇත්තටම ගත්තොත් gx කියන්නේ y න කියන එක. මේකනේ මේ කියන්නේ. y කියන එකයි මේ කියන්නේ. y සමානයි. ඉස්සෙල්ලා අපි බලමු මෙන්න මේ y ට යන්න පුළුවන් උපරිමගේ. y ට යන්න පුළුවන් උපරිමගේ කියන්නේ මෙයා මෙහෙම කියන උපරිමගේ තමයි හැරෙන්නේ මෙතෙන්ද. මෙයාට යන්න පුළුවන් උපරිමගේ බලන්න. ඒ කියන්නේ y max. y max වෙන වෙලාවද මොකද ලක්ෂණය? y කියන එක නම් මේක උපරිම වෙන්න sin x උත් මොකද වෙන්නේ? sin x උත් උපරිම වෙලාවද y උත් උපරිම වෙන්නේ. එහෙනම් sin x ට යන්න පුළුවන් sin x හරි sin x ධන 5 බෙදීම හතර හරි sin කියන ෆන්ක්ෂන් එකට යන්න පුළුවන් උපරිමගේ එක. මොකද ඉන්න? sin ට යන්න පුළුවන් උපරිමගේ එකයි. එතකොට මෙතෙන්ට ආවේ දෙක වාරයක් මෙයාට යන්නේ max එක දාලා. ධනෙ. එතකොට මෙතන y max එන y ගේ උපරිමගේ 3යි. ඒ කියන්නේ මේ ප්‍රස්ථාරය කොහේ යන්නේ නැද්ද? y ගේ තියෙන උපරිමගේ 1යි. සෝරි දෙකේ 3යි. 3යි. දැන් අපි මොකක්ද හොයාගන්නේ? ප්‍රස්ථාර දැන් උපරිම ලක්ෂ ටික හොයාගන්න ඕන නම් මෙන්න මේ උපරිමයට අදාළ මොකක් හොයාගන්න ඕන? x කණ්ඩායමේ හොයාගත්තොත් උපරිම ලක්ෂයට අදාළ x කණ්ඩායමේ හොයාගත්තොත් එක හෝ ගොඩ. ඇයි එක හෝ ගොඩ කියන්නේ? දැන් ත්‍රිකෝණමිතික ප්‍රස්ථාරයක් ගත්තොත් එයාට එක උපරිමයක් නෙමෙයි. දැන් sin ගත්තොත් එයා අපරිමිත නැහැ. කොහොමද දිගටම යනවා? ඒ උපරිම ගොඩක් තියෙන්න පුළුවන්. නමුත් අපිට මෙතන පරාසයක් තියෙනවා. ඉතින් 5 බෙදීම දෙක කුඩා ගන්න දීලා තියෙනවා. හරි කුඩාව සමාන 5 බෙදීම. මේ අතර තමයි ප්‍රස්ථාර බිඳුව. චෙක් කරන්න. මෙන්න මේ අතරේ මෙන්න මේ වගේ උපරිම කීයක් එනවද කියලා. ඒක අපිට අමුතුවෙන් චෙක් කරන්න දෙයක් නැහැ. අපි කොහොමද මේ x කණ්ඩායම ටික හොයාගන්නේ මේ උපරිමයට අදාළ. කරන්න තියෙන මේක දැන් y එක අපිට y max සමාන 3 විතර. මේ වෙලාව ඊට අනුරූප x ටික ගන්නවා. මේ සමීකරණය මෙන්න මෙතන 3 දානවා. 3 සමානයි 2 sin x plus 5 බෙදීම 4 ධන 1. දැන් මේ ත්‍රිකෝණමිතික සමීකරණය මෙතන විසඳලා
කොහොම හරි x ට ගන්න පුළුවන් අගයන් ටික ගන්න. එක අගයක් නෙවෙයි සාධාරණ විසඳුමක් එන්නේ. මේ ත්‍රිකෝණමිතික සමීකරණයේ sin එක තනියම විසඳන්න. ඉස්සෙල්ලා x ට ගන්න පුළුවන් අගයන් ටික ටක් ගාලා බලන්න. එක sin x + 5 බෙදීම 4. කියන්නේ මේකෙන් මේක අඩු කරාට පස්සේ 2යි 2 දෙකෙන් බෙදුවම එකක් එනවා. ඒ කියන්නේ එක කියන්නේ sin 90. sin x + 5 බෙදීම 4. يعني sin 5 බෙදීම 2යි. sin 90. අපි දන්නවා sin මම ඉස්සෙල්ලා කිව්වා sin θ සමානයි sin α ගේ විසඳුම. තුල්ලියන් වල θ සමානයි n5 ධන ඍණ 1 n වෙනි බලයේ වාරයක් α. ඒ කියන්නේ මේක මට ලියන්න පුළුවන් x + 5 බෙදීම 4 කියන්නේ n5 ධන ඍණ 1 n වෙනි බලයේ වාරයක් α වෙනුවට තියෙන 5 බෙදීම 2 මෙහා 5 බෙදීම 2යි. ඊට පස්සේ මේක x උක්ත කරන්න x ට ගන්න ඕන අගයලු ගන්න ඕනේ. n5 ධන ඍණ 1 n වෙනි බලය ඊට පස්සේ 5 බෙදීම 2 ඍණ 5 බෙදීම 4. මේක ඊට වඩා සුළු කර කරන්න යන්න එපා. අගයන් දදා බලන්න. අපි n සමාන 1 2 3ට අගයන් ආදේශ කරලා මෙන්න මේ ඍණ 5 බෙදීම 2යි ධන 5 බෙදීම 2යි අතර අගයන් හොයන්න. ඔක එක අගයක් එනවා. අපි බලමු යන්නේ මොකක්ද කියලා. n සමාන 1 දාන්න. n සමාන බිංදුව දාන්න ඉස්සෙල්. බිංදුව දැම්මොත් මෙතන බිංදුවයි. බිංදුව වෙනි බලය 1යි 5 බෙදීම 2 ඍණ 5 බෙදීම 4 කියන්නේ මෙතන බලන්න 5 බෙදීම 4 කියලා ගන්න පුළුවන්. බිංදුවයි 5 බෙදීම 2යි අතර තියෙන්නේ. ඊට පස්සේ n සමාන 1 දාන්න 1 දැම්මොත් මෙතන එනවා x 5. ඊට පස්සේ මෙතන ඍණ 5 බෙදීම 2. 5 ඍණ 5 බෙදීම 2 කියන්නේ අපෝ 5 බෙදීම 2. ඊට පස්සේ 5 බෙදීම 4ක් ගියාට පස්සේ ආපහු මේ උත්තරේමයි එන්නේ. ඒක ඉතින් කොහොමද කලින් ගත්ත නිසා ගන්න පුළුවන් හරිය. n සමානයි 2 දැම්මොත් x එනවා 2යි 5 මෙතන වර්ගය කියන්නේ ආපහු දාන 2යි 5ට ආපහු මෙතන අඩුවක් එකතු වෙනවා. ඉතින් ගඩක් නෑ අනිවාර්යෙන් 5 බෙදීම 2කට වඩා වැඩි උත්තරයක් n සමානයි 2 දැම්මට පස්සේ එන්නේ. තේරුමක් නැහැ එතනින් එහා බලලා. සැකයක් තියෙන නිසා n සමානයි ඍණ 1ත් අනිවාර්යෙන් දාලා චෙක් කරමු වැඩි හරියනවද කියලා. ඍණ 1 දැම්මොත් මෙතන ඍණ 5. ආයි ඍණ 1 ඍණ 1 වෙනි බලය කියන්නේ ආයි ඍණ. ඒක ඍණ 5 ඍණ 5 බෙදීම 2 ඍණ සංඛ්‍යාම තුනක් අනිවාර්යෙන් ඍණ 5 බෙදීම 2කට වඩා වැඩි මේ උත්තරේ තියෙන්නේ නැහැ. ඒ කියන්නේ එක උත්තරයයි එන්නේ x ට මේ පරාසය තුල 5 බෙදීම 4යි x සමානයි 5 බෙදීම 4. එතකොට අන්න බලන්න එක උපරිම ලක්ෂයක් එනවා එක හැරුම් ලක්ෂයක් එනවා උපරිමයක්. මොකද්ද? ඒකේ x කණ්ඩායමේ 5 බෙදීම 4යි. x කණ්ඩායමේ 5 බෙදීම 4 වෙලාවේ x නේ හරිය දැන් x කියන්නේ θ කෝණේ මේ x අක්ෂය කියන්නේ θ y අක්ෂය කියන්නේ y උපරිමේ 5 බෙදීම 4 වෙලාවේ y කණ්ඩායමේ මොකක්ද දෙන්නේ 3යි. ඒ වගේ හරිද? ඒ කියන්නේ උපරිම වෙලා y කණ්ඩායමේ උපරිම වෙලා gx උපරිම වෙලාවේ y වේ 3 වෙලාවේ මේක උපරිම ලක්ෂණය මේ පරාසය තුන නිසා. නැත්තම් ගොඩක් වෙනවා. හරිද? ඊට පස්සේ ඒ වගේම දැන් මේ y max එකනේ ගත්තේ. y ගේ අවමගිය y min එක හොයන්න ඊළඟට. හරිද? y min එක තනියම හොයන්න. හොයලා y min එකට අදාළව ආයි මේ වගේ කණ්ඩායමක තියෙනවද කියලා x කණ්ඩායම. දැන් y min එක හොයන්න ඉස්සෙල්ලා මම කිව්වේ නැහැ. ඔයාලා ඊට අදාළ y කණ්ඩායමක මෙතන හොයාගෙන ඒක මෙතෙන්ට දාලා මේ විදිහට සුළු කරලා ඊට අදාළ x කණ්ඩායමකට ටක් ගාලා හොයලා අවම ලක්ෂ්‍ය ගන්න. අවම හැරුම් ලක්ෂ්‍ය. අවම තනින් හැරලා යන්නේ කොතනද? ඉක්මන් කරමු. ඊට පස්සේ දැන් අපි මොකක්ද දැන් උඩින් හැරලා යන තැන් ටික හෙව්වා. ඒකේ උපරිම තැන් ටික හෙව්වා. දැන් මොකද්ද හොයන්නේ? අවම තැන් ටිකක් හොයන්න බෑ මෙහෙම යන්නේ. එතකොට මොකද? y min. y ගේ අවමගිය. y අවමගියෙන් නම් sin උත් අවම වෙන්න ඕනේ මේක. ඒ කියන්නේ දෙක හරි sin ගේ අවමගිය sin මොකක් හරි අවමගිය රින එක. ධන එක. මේක සුළු කරාට පස්සේ එන්නේ ඍණ 1. හරි ඍණ 2යි ධන 1යි ඍණ 1. කියන්නේ y ගේ අවමගිය ඍණ 1. ඊළඟට y min සමාන ඍණ 1 වෙලාවේ ඊට අදාළ x ටික හොයන්න. ඇයි මේ අවමගක්ෂ වලට අදාළ x කණ්ඩායම තියෙනවා. ඒවා හොයන්න. ඒ කණ්ඩායම ටික හොයන්න මොකද කරන්නේ? මේ ෆන්ක්ෂන් එක මෙහෙම ගන්න. ඒකේ y ට දාන්න ඍණ 1. 2යි sin x + 5 බෙදීම 4 ධන 1. අරයා මෙහෙට ගෙනාම කොහොමද ඍණ 2 වෙනවා. ආයෙ ඍණ 2 දෙකෙන් බෙදුවට පස්සේ ආයෙ ඍණ 1යි. sin x + 5 බෙදීම 4 සමානයි ආපහු ඍණ 1යි. හරිනේ? එයි මේක මෙහාට ගෙනාවට පස්සේ ඍණ 2යි. ඍණ 2 දෙකෙන් බෙදුවම ආයෙ ඍණ 1යි. sin ඍණ 1 වෙන්නේ කීයද? sin 91යි. මතක් වෙනවා. sin 270 තමයි. 270. ඒ කියන්නේ මෙන්න මෙතන මෙහෙම ගියාට පස්සේ sin 203යි 5 බෙදීම 2. sin 3යි 5 බෙදීම 2 තමයි මොකක් වෙන්නේද? ඍණ 1 වෙන්නේ. ඊට පස්සේ ආයෙ දාන්න මොකද? in 5 ධන
ඍණ එකේ n වෙනි බලය වාරයක් ඇල්ෆා කියන්නේ 3.5 බෙදීම 2යි. කලින් විදියටම හරිද? දැන් මේ වෙනවනේ. ඊට පස්සේ මේක x උත්ත කරන්න කලින් විදියට. n5 ධන ඍණ එකේ n වෙනි බලය වාරයක් 3.5 බෙදීම 2 ඍණ 5 බෙදීම 4. දැන් මේකෙත් කලින් විදියට n සමානයි බිඳුව වෙලා. බිඳුව විතර x. ඒකට මෙතන x එන්නේ බිඳුවයි මෙතන එතකොට එකයි ඒකට 3.5 බෙදීම 2 අන්න බලන්න. ඍණ 5 බෙදීම 4. ඒක එකපාර තමයි සැකහැරලා දැනගන්න. 3.5 බෙදීම 2 කියන්නේ 270යි. 270න් 45ක් ගියාට පස්සේ හරි දැන් මේක සුට්ටක් කරගෙන නිකන් කර 270 කියන්නේ මෙතන. හරිද? ඒකෙන් 45ක් ගියාට පස්සේ ආයෙත් බලන්න කරගෙන මෙතෙන්ට ඉන්න බෑ. මේක ඉන්න බෑ. නියංගේ ගන්න බෑ. n සමාන බිඳුව වෙලා ඉන්න බෑ. එහෙම කියලා දෙපැත්තට නොබල ඉන්න එපා. n සමාන එක බලන්න ඕනේ. බිඳුවට බැරි වුණා. ඒක චෙක් කරන්න ඕනේ. දෙපැත්තෙන් චෙක් කරන්න ඕනේ. හරි? ඒකට n සමාන එක වෙලා මෙතන 5. මෙතන ඍණ 3.5 බෙදීම 2. ඍණ 5 බෙදීම 4. දැන් කල්පනා කරන්න 3.5 බෙදීම ඍණ 3.5 බෙදීම 2 මෙතන කියලා දාන්න ඕනේ. හරිද? දැන් 5 කියන්නේ මෙතනනේ. හරිද? 3.5 බෙදීම 2. ඒ කියන්නේ 270 න් 180ක් අඩු කරාම ඒත් එන්නේ 5 බෙදීම 2යි. මොන 5 බෙදීම 2යි? ඍණ 5 බෙදීම 2යි. හරිද? ඊට පස්සේ ඍණ 5 බෙදීම 2යි. ඍණ 5 බෙදීම 4යි. ඒ කියන්නේ අනිවාර්යෙන් හරියන්නේ නැහැ. එන්නේ මොන පැත්තටද දෙන්නේ? ඒ ඍණ වැඩි යගයක් ඉන්නේ මේකේ ඉන්නේත් නැහැ. n සමානයි දැන් n සමානයි එක කියන්නේ එතනින් එක 2 ආයි 2 දාලා බලන්න ඕනේ නැහැ. ඊට පස්සේ n සමාන දෙකට බලන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ n සමාන ඍණ 1. දෙපැත්තේ දෙපැත්ත බලන්න ඕනේ. n සමාන ඍණ 1 වෙලා මෙතන ඍණ 5. ආයෙත් ඍණ 1 n වෙනි බලය. ඒ කියන්නේ ඍණ 1 ඍණ 1 ඍණ n වෙනි බලය. ජට යනවා. ඒ කියන්නේ ආයි ඍණ 3.5 බෙදීම 2. ඍණ 5 බෙදීම 4. ඊට පස්සේ දැන් මෙතන තේරෙනවා මෙයාගේ ඉන්නෙත් නැහැ. ඒ කියන්නේ මොකද්ද? ඍණ 5 බෙදීම 2ක් ඇතුළට වෙලකක් නැහැ. එහෙම අගයක් නැහැ. පැහැදිලිද? එහෙම අගයක් එන්නේ නැහැ. ඒ කියන්නේ මේ ඍණ 5 බෙදීම 2 අතරට වෙනකන් අවම ලක්ෂයක් එන්නේ නැහැ. ඒ කියන්නේ ප්‍රස්ථාරම්භකොට ඒ ඍණ 5 බෙදීම මේ හරියට වෙනකන් ආයෙත් දෙනකන් අවම ලක්ෂයක් නැහැ. ඊට පස්සේ ඊළඟ ඉතින් අවම ලක්ෂය කියන්නේ අපිට අවම ලක්ෂයක් ගන්න බෑ. ඒක උපරිමය තියෙන එක ප්‍රශ්නයක් කරගන්න එපා. ඊට පස්සේ ඊළඟට හොයන්න ඕනේ. ප්‍රස්ථාරයේ xy අක්ෂ කැපෙන තැන් තියෙනවාදයි බලන්න. xy අක්ෂ කැපෙන තැන් කොහොමද බලන්න? x සමානයි බිඳුව විතර y හොයන්න. y සමානයි බිඳුව විතර x හොයන්න. මට දෙපැත්තම කරන්න. ඒකට සමීකරණ දෙපාරක් විසඳන්න. මෙහෙම නෑ යන්නේ. කියන්නේ අවම ලක්ෂ ලියන්න දෙයක් නෑ. නැත කියලා යන්න ඕනේ. දැන් ප්‍රස්ථාරයෙන් දිනුනේ තියෙන්නේ. ඊළඟට අපි මොකද? xy අක්ෂ කැපෙන තැන් ටික හොයන්න. ඊළඟට x එක මොකද? x සමානයි බිඳුව විතර. බලන්න y එනවා මොකද? 2යි sin 5 බෙදීම 4 plus 1 sin 5 බෙදීම 4යි කියන්නේ ඒකට මූල 2යි ධන 1 හරිද? ඒ කියන්නේ මේක කැපිලා ගියාට පස්සේ මූල 2 ධන 1යි කියන්නේ මූල 2 ධන 1. ඒ කියන්නේ මෙතන මට බලන්න කණ්ඩාංගයක් වෙනවා x සමානයි බිඳුව වෙලාවේ y කියන්නේ මූල 2 ධන 1යි. ඒ වගේම ඔකේ අනිත් පැත්ත බලන්න ඉතින් ත්‍රිකෝණමිතික සමීකරණ විසඳීමක් එන්නේ නැහැ නේද? මේක අනිත් පැත්ත y සමානයි බිඳුව වෙලාවේ x එතකොට y ට බිඳුව දාන්න 2යි sin x plus 5 බෙදීම 4 දාන එක බිඳුවයි ඔක්කොම බිඳුවයි sin x plus 5 බෙදීම 4 සමානයි බිඳුවයි sin x plus 5 බෙදීම 4 කියන්නේ sin බිඳුවයි හරිද sin බිඳුවල බිඳුව වෙන්නේ හරිද හරිනේ මේක මේ මෙතන ඍණ 1 මේ පැත්තට ගියාට පස්සේ sorry මෙතන ඍණ 1 මේ පැත්තට ගියාට පස්සේ ඍණ 1යි ඊට පස්සේ දැන් ඊට පස්සේ දෙකෙනුත් බෙදනවනේ ඍණ භාගය ඒ කියන්නේ sin x plus 5 බෙදීම 4 සමානයි එතකොට භාගය කියන්නේ ඍණ භාගය කියන්නේ මොකක්ද මට ලියන්න පුළුවන් sin භාගයන්නේ sin 30 හරිද මෙහෙම තියාගෙන සමාන කරත් තමයි ඊට වඩා ලේසියි sin ඍණ 5 බෙදීමයි ප්‍රශ්න නෑ. ඔහොම ගත්තත් අවුලක් නෑ. නැත්නම් අපි සාධාරණ විසඳුම ලිව්වත් අවුලක් නෑ. මේකේ එන්නේ එකයිනේ. ඔයගොල්ලෝ දැන් x අක්ෂය දැන් එක තැනක් හෝ දැන් මෙතන කියන්නේ y සමාන බිඳුවට x නේ. y සමාන බිඳුවට x කියන්නේ මේ මොකද්ද මේ අපි ගන්න හදන්නේ? x අක්ෂය කැපෙන තැන. මේ ප්‍රස්ථාරයේ වුණත් x අක්ෂය කැපෙන තැන ගොඩක් තියෙන්න පුළුවන් නේ. ඒ නිසා දැන් මේකෙත් අපි දන්නේ නෑනේ. ඒක නිසා මේකෙත් මේක චෙක් කරමු. චෙක් කරන්න මොකද කරන්නේ? साधारण विसंबल n5 धन ऋण 1 n वेनी බලය වාරයක් ඇල්ෆා කියන්නේ ඍණ 5 බෙදීම 6. මේ සාධාරණ ෂඩිකව විනාඩියක් යන්නේ නැහැ මේ වෙලේ.
x කියන්නේ ඍණ 5 බෙදීම 6 5 බෙදීම ඍණ 5 බෙදීම 4 දැන් ටක් ගාලා දාන්න n සමාන බිංදුව දාපු ගමන් x එනවා බිංදුවේ බලය 1යි ඒ කියන්නේ ඍණ 5 බෙදීම 6 ඍණ 5 බෙදීම 4 අපි මේ එන්නේ 45යි 30යි නේ 45යි 30යි එතකොට මෙතන එන්නේ 4යි 5 6යි 5 ඍණ 10යි 5 බෙදීම 24යි ඒ කියන්නේ ඍණ 5යි 5 බෙදීම 12යි මේක ගන්න පුළුවන් 45යි 24යි කියන්නේ ඍණ අඩුවට වඩා අඩු n සමාන 1 දාලා බලන්න එන්නේ නැහැ එතකොට එන්නේ 5 ඍණ 5 බෙදීම 6 අයි ඉන්නගේ ඍණ එකේ පළවෙනි බලය ඍණ 1යි මෙතන දාන්නනේ දාන්න ඊට පස්සේ ඍණ 5 බෙදීම 4 ඒ කියන්නේ මෙතන 30යි 45යි එන්නේ නැහැ අර 90ට වඩා වැඩි උත්තරයක් මෙතන එන්නේ n සමාන 1 වෙලා වෙන්නේ නැහැ n සමාන ඍණ 1 වෙලාවෙත් එන්නේ නැහැ ඒ කියන්නේ මේ අදාළ පරාසය ඇතුලේ අපිට තියෙන්නේ මොකද්ද එක කණ්ඩායමක ඒ කියන්නේ y සමානයි බිංදුව වෙලාවේ හරිනේ x එන්නේ ඍණ 5යි 5 බෙදීම 5යි 5 බෙදීම හරි එක ලක්ෂණය හරිද හරිනේ එතකොට ප්‍රස්ථාර දිග පුළුවන් මෙන්න θ මෙන්න y එහෙම නැත්නම් gx දැන් උපරිම ලක්ෂයක් ආව කීයද 3 දැන් මේක කියන්නේ 3යි ඍණ 1යි අතරනේ අය උපරිම y ගේ උපරිමගේ 3යි හරිද y ගේ අවමගේ ඍණ 1යි ඒක තමයි y max y min කියලා මුලින් හොයාගන්න අපිට අව 3 5 බෙදීම 4 5 බෙදීම 4 කියන්නේ මේ හරිය 3 5 බෙදීම 4 හරි එන උපරිම ලක්ෂය කොහේ ඉඳන් ආවත් මෙතනින් මෙහෙම යනවා අවම ලක්ෂය තිබ්බේ නැහැ ඒක නිසා වුන්නේ නැහැ ඊළඟට අපෝ බිංදුවේ මූල දෙක දාන එක දැන් දෙක කියන්නේ දැන් එක මේ හරිය මේක තුනකට දාගත්තු මේක දෙක මේක එක මූල දෙක දාන එක කියන්නේ මූල දෙක කියන්නේ 1.4යි ගානක් ඒ කියන්නේ 1.4 කියන්නේ 2.4යි ගානක් මේ හරියට. එතකොට මේ ප්‍රස්ථාර අනිවාර්යෙන් අන්න බලන y අක්ෂයක පිටත. උතුමාරේ උතරින් යනවා. ඊට පස්සේ x අක්ෂයක පිටතනක් ආවා. බිංදුවේ ඍණ 5යි 5 බෙදීම 12. 5යි 5 බෙදීම 12 කියන්නේ 45ට වැඩි 75යි වගේනේ. දැන් මේ හරිය මම ගත්තොත් මේ තියෙන්නේ 5 බෙදීම 4. ඊට වඩා වැඩි. මෙතන 90 හරිද මේ අතරේ මම කියන්නේ කොහොම වෙන ප්‍රස්ථාරය මෙතනින් කොහොම යනවා දැන් ඉතින් 5 බෙදීම අතර මෙතන 90 දැන් 90 දැන් අපි අඳිනවා ඍණ 5 බෙදීම දෙක දැන් 5 බෙදීම දෙකයි අතරේ මෙතන ඍණ 5 බෙදීම 90 මෙතනින් එහා ප්‍රස්ථාරය ඒ කියන්නේ මෙතන උපරිමාකාමයක් හදාගන්න ආවම යනවා හරිද ඊට පස්සේ ඝන 5 බෙදීම දෙක මෙන්න 5 බෙදීම 4 45 ඒ වගේම තව දුරක් මෙතන හරියට කෙලින් රේඛාව වලින් ඔබ දිනනවා. ඒ කියන්නේ මේ ප්‍රස්ථාර මෙහෙම එනවාද? තව මුකුත් හදන්න නැහැ මෙතනින් මෙහෙම යනවා. මේ පොයින්ට්ස් දෙක හෙව්වත් කමන්නේ තමයි. මම කියන්නේ චුට්ටක් මේ පොයින්ට්ස් දෙක හොයලා දෙන්න. හරිද? ඒකට ලකුණු දෙයිද නැහැ. මේ පොයින්ට්ස් දෙක හොයන්නේ කොහොමද? මෙන්න මෙතන මේ පොයින්ට් දෙක කියන දෙකයි. මේක 5 බෙදීම 4යි. x සමානයි කෙලින් 5 බෙදීම 2 දාන්න. x සමානයි 5 බෙදීම 2 මෙයාගේ දාන්න. එතකොට අතර ලක්ෂය x සමානයි 5 බෙදීම 2 වෙලා y නේ ඕන. x 5 බෙදීම 2යි මේ අවස්ථාව. එතකොට කොහොමද කරන්නේ? අර සමීකරණය ගත්තොත් 2යි sin 5 බෙදීම 2 5 බෙදීම 4 1 sin 90 θ කියන්නේ sin θ තමයි. 2යි sin 5 බෙදීම 4 ධන 1 2යි sin 5 බෙදීම 4 කියන්නේ එකයට මූල 2යි මූල 2යි මූල 2 ධන 1. හරිනේ? මෙතන sin 90 ධන θ කියන්නේ cos θ cos 5 බෙදීම 4යි. ඒත් එකයට මූල 2යි. කියන්නේ මූල 2 ධන 1. මූල 2 ධන 1ම නෙන්නේ sorry. මූල 2 ධන 1මනේ. මූල 2 ධන 1 කියන්නේ ආයි මෙතෙන්දම තමයි මෙයාගේ සෙට් වෙන්නේ. ඒ කියන්නේ මූල 2 ධන 1. හරිද? ඊට පස්සේ මෙන්න මේ අවස්ථාව වගේ ගන්න පුළුවන්. කෙලින්ම සමීකරණය x ට ඉන්න 5 බෙදීම 2 දාලා සුළු කරලා බලන්න ඒ වගේ උත්තරයක් එයි. මට හිතෙන්නේ මේ උත්තර දෙක මේකේ නම් මේකේ මාක් කරලා තියෙනවා ඒක නිසා මාක් කරා. එතන ගේන්නේ එකරින මූල 2යි. එකරින මූල 2යි කියලා යන්නේ. හරිනේ? ප්‍රස්ථාරය අන්ද සම්පූර්ණ. හැඩේ මේක.
හරිද? විස්ථාපන කරලා දාලා නම් අඳින්නවට වඩා මේ මදින එක ලේසි ෂුවර් ෂොට් හැඩේ හරි. හරිද? හරිද? ඊට පස්සේ කියනවා එනයින් fx සමානයි බිඳුව. fx සමානයි බිඳුව සමීකරණයට එක විසඳුමක් ඇති බව පෙන්වන්න තියෙන්නේ. ඒකට දැන් හිතන්න මේ fx සමානයි බිඳුව නම් අර කලින් ලියපු ප්‍රකාශනය මෙන්න මේකේ. අපි මෙහෙම එකක් ලියවන්න. මේක ඉන්නේ gx මේ හදාගත්තේ. මෙතන cos x මෙන්න මෙහෙම එකක් සුළු කරලා මූල දෙකයි gx ඉන්න එක. මෙන්න gx ඉන්න එක මෙන්න මෙයාගේ ප්‍රකාශනයක් සුළු කරලා තමයි ගත්තේ. ඒකට දැන් මේකේ fx සමානයි බිඳුවනොත් මොකද වෙන්නේ? fx සමානයි බිඳුව නම් මෙතන කෙලින් ඔක්කොම බිඳුව වෙලා gx සමානයි එක වෙනවා. හරිද? fx සමානයි බිඳුව සමීකරණයට එක විසඳුමක් පමණක් ඇති වෙනවා. fx සමානයි බිඳුව නම් කෙලින්ම gx සමානයි එක කියන්නේ. gx සමානයි එක කියන්නේ මොකද? මෙන්න මේකේ gx සමානයි එක කියන්නේ y සමානයි gx නෙමෙයි යන්නේ. gx. එහෙමනම් මෙන්න මේ gx ගේ එක හරහා මේව රේඛාවක් අදින්න. එතකොට ඒකයි මේ ප්‍රස්ථාරය එක තැනකදී ගැටෙන්නේ. ඒ කියන්නේ කෙලින්ම එක මූලයයි. එක වචනෙන් ලියලා පෙන්නන්න ඒ විදිහට ඇදලා මෙහෙම ලියවන හරි f සමානයි gx සමානයි 1 වේ. එකට එක විසඳුමක් පමණක් පවතී. ඒ නිසා fx සමානයි බිඳුව සමීකරණයක විසඳුමක් පමණක් පවතී කියලා කියන්නේ. ඊට පස්සේ මේ ඒ විසඳුමක් තෝරනක් දාන්න ඒ විසඳුම කියන්නේ මෙන්න මේ මෙතෙන්දී කැපෙන්නේ. හරි මේක නම් මේ විසඳුම හොයලා තියෙනවා. මෙතන හරියට මෙන්න මේ කැපෙන ගන්න x සමානයි ඍණ 5 බෙදීම 4ෙන් තමයි කැපෙන්නේ. x සමානයි ඍණ 5. මේක හොයාගන්න පුළුවන් මේ සමීකරණ දෙකේ ඡේද ලක්ෂ ගන්න කොහොමද? චරන්නේ මේ මෙතන මේ x අක්ෂය කැපෙන තැන ආවේ මේ ඍණ 5යි 5 වලින් මේ මාර්ග කරලා ලියන්නේ මෙතන. ඍණ 5යි 5 වලින් 12යි. හරිනේ? ප්‍රස්තර ඇඳ හරියට. ප්‍රස්තර ඇඳ හරියට. පොඩ්ඩක් ඒක ඇඳ ගන්න ඕනේ. ලේසිම හොඳම ක්‍රමය මේක. විනාඩි 5ක් යන හරියට ප්‍රැක්ටිස් කරන්න ලියලා. තේරුණා? මේ අර විස්ථාපන ක්‍රමයෙන් යන්න එපා. ඒක ටිකක් අවුල්නේ. මේක විනාඩි 5යි ගේම ක්ලෝස්. හරිනේ?